කපලා ගනි කපලා ගනි. මට වදින්න බෑ බං. වදින්න බෑ. ඒ රෙද්ද මෝඩ ගෑණි මේ බලපන් බෑන මැරුණා. මෝඩ ගෑණි තෝ මාව මරා ගන්න හැදුවේ. යන පුකේ ඇරිය නම් බං. ඌ වට කරා බං. තොතර වෙලා ඩ්‍රිෆ්ට් කර කර ගැහුවා යකෝ. සමහර වෙලාවට මගේ හීන බලාපොරොත්තු ගැන කිව්වම ඔයාලා හිතයි මං මානසික ලෙඩෙක් පිස්සෙක් කියලා. දැන් මොනවද උනේ? අඩෝ ගහගනින් ගහගනින් අම්බෝලා. You're awesome, man. What? ඕයි. මාර වැඩේ වුණේ ඉතින් මොන කරන්නද? මං හිතන්නේ අපිට දිට්ඨ ධම්ම වේදනීය කර්මයේ ඵල දුන්නද කොහෙද? ඒ අරු නැගිට නෑ.